Welcome back to English Tube. අද අපි කතා කරන්න යන්නේ spoken English වලත් ඒ වගේම written English වලත් නිතර පාවිච්චි වෙන though, even though, although, in spite of, despite අපි කොහොමද පාවිච්චි කරන්නේ කියන එක තමයි අපි අද කතා කරන්න යන්නේ. හරි. ඉස්සෙල්ලාම මම example එකක් ගන්නම්. example එක අරගෙන බලමු එය මොකද්ද වෙනස්කම් කියලා. In spite of කියන වචනේ ඉස්සෙල්ලා ගන්න. In spite of the rain, we decided to go for a hike. In spite of the rain, we decided to go for a hike. ඒ කියන්නේ in spite of කියන්නේ ඒක නොතකා. ඒ කියන්නේ එහෙම වුණත් අපි hike එකකට ගියා. ඒ කියන්නේ දැන් වහිනවා. ඒ වැස්ස වුණත් අපි hike එකකට අද hike එකක් අපි ඇවිදගෙන යන එකක් නේ. ඒතර වැස්සෙත් වෙනවා. සාමාන්‍යයෙන් කරන්නේ දෙයක්. නමුත් අපි එතෙන්ද කියනවා in spite of the rain, we decided to go for a hike. ඒ කියන්නේ වැස්ස වුණත් අපි තීරණය කළා මේ hike එක යන්න. එතකොට අපි ඊළඟට බලමු despite කියන එක දාලා. Despite of the rain, we decided to go for a hike. එතනින් කියන්නේ ඒ අදහසම තමයි. In spite of කියන වෙනකොට අපි මෙතන despite දැම්මා. එතකොට ඒ කියන්නේ අපි වැස්ස වුණත් වැස්ස නොතකා අපි hike එක යන්න decide කළා. තීරණය කළා. හරි දැන් අපි though කියන එකෙන් බලමු. Though it was raining, we decided to go for a hike. Though it was raining, we decided to go for a hike. වහිනා වුණත් අපි hike එක යන්න decide තීරණය කළා. වහිනා වුණත් අපි hike එක යන තීරණය කළා. අදහස් කරන දේ එකයි. ඒ කියන්නේ වැස්ස වුණත් අපි hike එක යනවා කියන එක. ඊළඟට බලමු although කියන එක. Although it was raining, we decided to go for a hike. Although it was raining, we decided to go for a hike. එතනින් කියන්නේ ඒකමයි. අර though කියන වෙනුවට අපි although පාවිච්චි කළා. අපි ඊළඟට even though බලමු. Even though it was raining, we decided to go for a hike. Even though it was raining, we decided to go for a hike. එතනින් අදහස් කරන්නේ ඒකමයි. දැන් බලන්න බලන්න තේරෙනවා ඇති දැන් මෙතන අපි කියන්න හදන්නේ මේ අදහස් දෙකක්. ඒ කියන්නේ වාක්‍ය කොටස් දෙකක් තියෙනවා. මේ වහිනවා ඒ වුණත් අපි මේ hiking අපේ hike එක අපි යනවා. ඒක අපි විශේෂ සාමාන්‍යයෙන් වෙන්නේ නැති දෙයක්. වහිනකොට අපිට යන්න බෑ. නමුත් අපි යනවා. අන්න ඒ වගේ අදහස් දෙකක් අපි අර ගලපලා කියනවා. ඒක දෙවෙනි එකේදී සර්ප්‍රයිස් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කරන්නේ නැති දෙයක් වෙනවා කියන එක තමයි අපි අදහස් කරන්නේ. මේ වචන වලින් එකම දේ තමයි කියන්නේ. කොමියුනිකේට් කරන අදහස එකමයි. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා මේක පාවිච්චි කරන ක්‍රමයේදී. අපි ඒ ටික අපි එක්සැම්පල්ස් වලින් බලමු. හරි ඉස්සෙල්ලාම අපි බලමු in spite of කියන එකයි despite කියන එකයි. හරි අපි අර එක්සැම්පල් එක අපව ගත්තොත් අපි කිව්වේ in spite of the rain we decided to go for a hike. අපි despite දාලා කිව්වොත් despite the rain we decided to go for a hike. දැන් මට in spite of කියන එකම ඒ කොටසම අපි පාවිච්චි කරන්න ඕනේ. despite කියන එකේ ඒ වචනේ විතරයි තියෙන්නේ. in spite of the rain despite the rain. මෙතෙන්දි මේ in spite of කියන එකයි despite කියන එකයි දාලා පාවිච්චි කළොත් ඒ වාක්‍යයේ ඒ කොටසට පස්සේ එන කොටස noun එකක්. නාම පදයක් වගේ දින දැම්මම in spite of the rain despite the rain ඒ කොටස අපි noun එකක් phrase එකක් වගේ හදලා noun එකක් දාලා phrase එකක් විදිහට හදලා ඊටු කොටස අපි සාමාන්‍ය වාක්‍යයක් ක්‍රියාවක් තියෙන subject එකක් verb එකක් තියෙන වාක්‍යයක් විදිහට තමයි කියන්නේ. In spite of the rain we decided to go for a hike. Despite the rain we decided to go for a hike. දැන් අපිට තේරෙන්නේ දෙවෙනි කොටස අපි සම්පූර්ණ වාක්‍යයක් වගේ හදුවා. පළවෙනි කොටස phrase එකක් වාක්‍ය ඛණ්ඩයක්. ඒ කියන්නේ උක්තයක් ක්‍රියාවක් නැහැ. අර despite හරි in spite of කියන කොටස දාලා noun එකක් එකතු කළා. අපි තව examples කීපයක් බලමු. In spite of his lack of experience, he managed to complete the project successfully. In spite of his lack of experience, he managed to complete the project successfully. then in spite of his lack of experience මේ කොටසම වාක්‍ය ඛණ්ඩයක් phrase එකක්. එතන ක්‍රියාපදයක් නැහැ. අපි ඒක උක්තයක් හැටියට ඒ වගේම noun එකක් වගේ phrase එකක් හැටියට තමයි ඒක හදලා තියෙන්නේ. In spite of his lack of experience. එතනින් එහාට තමයි අපි අර සම්පූර්ණ වාක්‍ය කියන්නේ he managed to complete the project successfully. ඒ කියන්නේ යාට experience අඩුයි. In spite of his lack of experience කියන්නේ එයාට experience අඩුයි. ඒ වුණත් එයා project එක successfully සාර්ථකව සම්පූර්ණ කළා. ඊළඟට අපි බලමු despite දාලා. Despite his lack of experience, he managed to complete the project successfully. Despite his lack of experience, he managed to complete his project successfully. He managed to complete the project successfully. ඉතින් දිත් කියන්නේ ඒකමයි. දැන් මම මේ දෙකේදීම අපි අර මුල කොටස හැදුවා වාක්‍ය ඛණ්ඩයක වගේ in spite of his lack of experience. Despite his lack of experience. මේ කොටස මේක බ්ලොක් එකක් වගේ phrase එකක් විදිහට හදලා ඊටු ටික අපි කියනවා he managed to complete his project
he managed to complete the project successfully. එයාට එක්ස්පීරියන්ස් අඩු වුණත් එහෙම වුණත් එයා ප්‍රොජෙක්ට් එක හොඳින් කළා කියන එක තමයි ඉතින් කියන්නේ. හරි. අපි තව එක්සැම්පල් එකක් බලමු. In spite of the heavy traffic, we arrived at the airport on time. In spite of the heavy traffic, we arrived at the airport on time. ඒ කියන්නේ ගොඩක් ට්‍රැෆික් තිබුණා වුණත් අපි එයාපෝට් එකට වෙලාවට ගියා. හරි. අපි despite දාලා කිව්වොත් despite the heavy traffic, we arrived at the airport on time. Despite the heavy traffic, we arrived at the airport on time. ඒකෙන් කියන්නේ ඒ අදහසමයි ගොඩක් ට්‍රැෆික් තිබුණා වුණත් අපි එයාපෝට් එකට වෙලාවට ගියා කියන එක තමයි එකෙන් අදහස් කරන්නේ. එතකොට දැන් වලට පේනදී ඒකත් අර in spite of the heavy traffic, despite the heavy traffic. ඒ ටිකත් අපි එක බ්ලොක් එකක් වගේ හදාගත්තා. එක ෆ්‍රේස් එකක් වගේ හදාගෙන තමයි අපි ඒක ඒ වාක්‍යය හැදුවේ. එතකොට මෙතෙන්දී මේ in spite of කියන එකයි despite කියන එකයි එකම වගේ ඔයාලට ඒක වාක්‍යය පටන් ගන්නකොට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් දෙවෙනි කොටසේ මුලට පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් මෙන්න මෙහෙම. In spite of the heavy traffic, we arrived at the airport on time. එහෙම නැත්නම් despite the heavy traffic, we arrived at the airport on time. ඒක වාක්‍ය මැදට දාලා කියනවා නම් we arrived at the airport in spite of the heavy traffic. We arrived at the airport in spite of the heavy traffic. එතකොට අපි in spite of කෑල්ල දැම්ම අනිත් කොටස මාරු කරලා කියන්නේ. එහෙම නැත්නම් we arrived at the airport despite the heavy traffic. එහෙම කියන්නත් පුළුවන්. ඒ කොටස් දෙක අපිට මාරු කරලා කියන්න පුළුවන්. ඊළඟට මේ in spite කියන එකයි despite කියන එකයි අතරම එකම වගේ. despite කියන දෙක වචනයක් in spite of කියොත් කොටස් තුනක් තියෙනවා. මේක අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. අපිට තව විශේෂ හේතුමත් වෙනවා මෙන්න මෙහෙම. In spite the fact that කියන එක එකතු කළොත් in spite the fact that it was raining, we decided to go for a hike. එමෙතන despite the fact that it was raining, we decided to go for a hike. එතෙන්දී අතර අපි කරන්නේ in spite කියන එකට the fact ඒකනේ තොරතුරු මේ තොරතුරු මෙහෙම වුණත් මේ සිදුවීම මෙහෙම වුණත් කියන වහිනා වුණත් අපි අපේ හයික් එක යන්න තීරණය කළා කියන එක එතනින් කියන්නේ. මේක අතවලා බලන ගොඩක් වෙලාවට මේ written English වල නිතර මේ the fact that කියන එක පාවිච්චි වෙනවා. එතකොට in spite the fact that it was raining, we decided to go for a hike. එමෙතන despite the fact that it was raining, we decided to go for a hike. හරි. අපි ඊළඟට බලමු though, although, even though කියන වචන තුන බලමු. අතන මේ තුන එක විදිහක්. In spite of කියන එකයි despite කියන එකයි එකම විදිහට පාවිච්චි වෙන්නේ. අතන though, although, even though කියන එක තවත් විදිහකට පාවිච්චි වෙනවා. මම ඒකයි කොටස් දෙකට කඩාගත්තේ ඒක. දැන් මේ though, although, even though කියන එක අපි පාවිච්චි කරනකොට ඉස්සෙල්ලාම අපි though එහෙම නැත්නම් although එහෙම නැත්නම් even though කියන කොටස පාවිච්චි කරනවා. ඊට පස්සේ අපිට අර in spite of එකේ despite එකේ වගේ noun එකක් පාවිච්චි කරන්න බෑ. ඊට පස්සේ සම්පූර්ණ වාක්‍යයක් එන්න ඕනේ. ඒ කියන්නේ කතුරු කෙනෙක් ක්‍රියාවක් තියෙන. ඒ කියන්නේ subject එකක් verb එකක් තියෙන සම්පූර්ණ වාක්‍ය ඛණ්ඩයක් හැදලා තමයි අනිත් කොටස හදාන්නේ. මෙන්න මේ වගේ. අපි අර පළවෙනි example එක ගත්තොත් though it was raining, we decided to go for a hike. එහෙම නැත්නම් although it was raining, we decided to go for a hike. එහෙම නැත්නම් even though it was raining, we decided to go for a hike. දැන් බලන්න though it was raining එතන උක්තයක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් rain වහිනවා කියන එක අපි මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා. It was raining. එහෙනම් it is raining කියලා තමයි පාවිච්චි කරන්නේ. වහිනා වුණත් අපි hike එක යන්න තීරණය කළා. එතකොට though, although, even though මේ තුනම එක විදිහට පාවිච්චි වෙන්නේ. ඒතර ඒකෙත් කොටස් දෙක මාරු කළා මෙහෙම කියන්න පුළුවන්. We decided to go for a hike though it was raining. එහෙම නැත්නම් we decided to go for a hike although it was raining. එහෙම නැත්නම් we decided to go for a hike even though it was raining. මෙතෙන්දී මේ though, although, even though කියන තුන 100%ක්ම වගේ එක හා සමානයි. පොඩි වෙනසක් තියෙනවා even though කියන එකේ. even though කියන එකේ emphasis එක වැඩි. ඒ කියන්නේ අවධාරණය වැඩි. දැන් අර අපි වැස්සා වුණත් අපි තීරණය කළා hike එක යන්න. ඒක අර even though දැම්මොත් ටිකක් ඔය බර කරලා කියනවා ඒක. though, although කියන එක සාමාන්‍ය චරම් බරක් නෑ සාමාන්‍ය. ඔයා කියන අපි වැස්සා වුණත් අපි ගියා. අපි තීරණය කළා. අනේ වගේ. හරි අපි තව examples කීපයක් බලමු. Though he lacked experience, he managed to complete the project successfully. Although he lacked experience, he managed to complete the project successfully. Even though he lacked experience, he managed to complete the project successfully. මේ lack කියලා කියන අඩුයි කියන එක. එතකොට එයාට experience අඩු වුණත් එයා project එක සාර්ථක විදිහට complete කළා කියන එක තමයි එකෙන් කියන්නේ. තුනින්ම කියන්නේ එකම දේ. Though there was noise outside, I managed to focus on my studies. ඒ කියන්නේ එළිය සද්ද තිබුණා වුණත් මට පුළුවන් වුණා මගේ ස්ටඩීස් වලට ફોකස් කරන්න. හරි ඒ වගේම although දාලා කිව්වොත් although there was noise outside, I managed to focus on my studies.
ඒ කියන්නේ ඒකම තමයි. එළියේ සද්දේ තිබ්බට මට මගේ ස්ටඩීස් වලට ફોකස් කරන්න පුළුවන් වුණා. ඒ වගේම even though දාලා කිව්වොත් even though there was noise outside I managed to focus on my studies. එතකොට though even though although මේ තුනින්ම එකම දේ තමයි කියන්නේ. එතකොට අපිට මේ වචන පහ අපිට කොටස් දෙකකට කැඩුව හැකි. in spite of කියන එකයි despite කියන එකයි එක විදිහක්. though even though although කියන එක තව විදිහක්. එතකොට in spite of සහ despite කියන එකේදී අපි වාක්‍ය පටන් ගන්නකොට ඒකට පස්සේ noun එකක් දාන්නේ. though although even though කියන එකේදී අපි ඒ කොටසට පස්සේ සම්පූර්ණ වාක්‍යයක් හදනවා. තව විශේෂ යොදවුමක් තියෙනවා නිතරම spoken english වල නිතර පාවිච්චි කරනවා මෙහෙම though කියන එක. though කියන එකේ පොඩි flexibility එකක් තියෙනවා. ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන් වාක්‍ය අගට මෙන්න මෙහෙම. මම එක example එකක් ගන්නම් මෙහෙම. දැන් හිතමු අපි රෙස්ටොරන්ට් එකට ගිහිල්ලා අපි ඉන්නවා. දැන් ඔන්න අපි අපේ order එක දැම්මා. දැන් waiter හොඳයි. He's a nice person. හරිද? ඒකට කෑම ටිකක් ගිලේ වෙනවා. පරක් වෙනවා. දැන් අපිට පොඩ්ඩක් ඉන්න අමාරුයි කෑම පොඩ්ඩක් පරක්කුයි. අපිට මෙහෙම කියන්න පුළුවන් නේ. අපිට waiter හොඳයි. ඒ වුණාට ඉතින් කෑම එනකන් අපිට ගොඩක් වෙලා ඉන්න උනා. හරිද? ඒක අපිට මෙහෙම කියන්න පුළුවන් ඉංග්‍රීසි වලින්. හරි. ඊට පස්සේ අපේ අත්දැකීම අපි ගිහිල්ලා කාටද කියනවා. We waited ages for our food though the waiter was really nice. Though the waiter was really nice, we waited ages for our food. though කියන එක අපිට වාක්‍ය අගට දාන්න පුළුවන් මෙන්න මේ. We waited ages for our food. The waiter was nice though. අන්තිම දාන එක. ගොඩක් රටේ though කියන එක අගට දාන එකේ පොඩි ස්ටයිල් එකක් ඒක පොඩක් ස්ටයිලිෂ්. එහෙම තමයි මේ ගොඩක් ස්පෝකන් වල පාවිච්චි වෙන්නේ. We waited ages for our food. The waiter was nice though. එහෙනම් අපි පොඩ්ඩක් සමර එකක් බලමු. ඒතර වචන පහ තමයි in spite of, despite, though, even though, although. එතෙන්දී in spite of and despite කියන එක අපි එක කාණ්ඩයකට ගමු. though, even though, although කියන එක තව කොටසකට ගත්තා. in spite of සහ despite කියන එකෙන් අපි වාක්‍ය හදනකොට ඒකට පස්සේ අපි දාන්නේ noun එකක්. in spite of the rain, despite the rain, we decided to go for a hike. though, although, even though කියන එකේදී ඒ තුනම සමානයි. මම කිව්වා even though කියන එකේ චුට්ටක් අර අවධාරණය කරන ගතිය වැඩි. ඒ තුنين අපි පටන් ගත්තොත් ඒ වචන තුනට පස්සේ තියෙන කොටස සම්පූර්ණ වාක්‍යයක් වගේ හදනවා. ඒ කියන්නේ මේ වගේ. though it was raining, we decided to go for a hike. එහෙම නැත්නම් even though it was raining, we decided to go for a hike. එහෙම නැත්නම් although it was raining, we decided to go for a hike. හරි. ඒ වගේ මම කිව්වා though කියන එක වාක්‍යයක අගටත් පාවිච්චි කරන්න පුළුවන්. ස්පෝකන් වලදී මම කිව්වා වැඩිපුර එක පාවිච්චි නැහැ කියලා. We waited ages for our food. The wait was nice though. I hope you like this video. Like, subscribe and share. I will see you in the next video.